Which one is good no for us? upgrades. Huh? No upgrades. This? 38. This. Okay, take this, no? What to do? We don't have a half kg, no? But yeah. This mutton. Main විජේ තමයි අද හදන්නේ එළුමස් කරි. දැන් වෙලාව 1:45යි. දැන් ටිකට කලින් තමයි ආවේ. වැඩ එල්ලලා ඉතින් පොඩ්ඩක් කිම හොදගෙන ඉන්දියන් ස්ටයිල් එකට අපි එළුමස් කන්න යන්නේ. මටන් ගත්තා, ග්‍රීන් චිලි ගත්තා, ටොමැටෝ ගත්තා, කොරියන්ඩර් right? කොරියන්ඩර් ගත්තා. දැන් ඉතින් උයන් දෙන්න කියලා බලමු. Uprising. Yeah. ලුණු ටිකක් කැපෙනවා. මෙහලා හොඳට මිරිස් දානවා වෙනවනේ. මිරිස් ටික තියෙනවා. දානවා සම්පූර්ණ කිරි තුනක් දානවා. එළුමස් කරියට. Vijay, how are you? Fine. मैं तो यार चेफा मैं तो यार ने Indian style right? Yes, Indian style. We'll see. Spicy. It's okay, no problem. ලුණු ගෙඩි තුනක් තියෙනවා ලොකු ලුණු ගෙඩි තුනක් ඉඟුරු තියෙනවා සම්පූර්ණ සුදු ලුණු ගෙඩියක්ම තියෙනවා ලොකු තක්කාලි ගෙඩියක් තියෙනවා bay leaves අම්මිරිස් තියෙනවා දෙකට බලාගත්ත අනිත් ඒවා මෙයා තමයි chef මෙයා තමයි හදන්නේ අද yes ඉතින් ඔහොම තමයි හදන්න යන්නේ මේ වෙනවනේ ඉස්සල්ලාම තෙලට දානවා ඉස්සල්ලා මේවා තමයි දාගන්නේ ඉසුචෝ That guy coming as a chef. දැන් වෙලාව 2:40යි. බලන්නකො මෙයාලා තම්බන වෙලාව තම්බන්න මාර වෙලාවක් යනවා. එයාලා මේ පුදුමාකාර විදිහට තම්බනවා. ඒවා උණු වතුරෙන් කියන්නේ උණු වතුර රත් කරලා උණු වතුර තමයි දාන්නේ. මේ තරම පැයක්වත් ඒක තම්බනවා. පුදුර වෙනවා. සම්පූර්ණ ලුණු ගෙඩි තුනක් ලොකු ලුණු ගෙඩි තුනක් මේ එලා අපි කියන්නේ ලෝභ නැතුව දානවා කියලා. ලෝභ නැතුව දානවා කියන්නේ ඔකට තමයි. එයාලා ඒකෙන් තමයි රස ගන්න. එයාලා සාමාන්‍යයෙන් ඔය අජිනමෝටෝ ඒවා මේවා දාන්නේ නැහැ. මම දන්න තරමේ. එයාලා දාන්නේ එයාලා ඔය ලොකු ලුණු වලුයි තක්කාලි වලුයි අර එයාලගේ තියෙන ස්පයිසස් ඒවා තමයි දාන්නේ.
මේක මම පොඩි විශේෂත්වයක් දැක්කා මේ සුදුලුණු නෑ අපි සාමාන්‍යයෙන් මේ සුදුලුණු ඉස්සල්ලාම දාන්නේ මේක සුදුලුණු ඉස්සල්ලාම දැම්මේ නෑ මේක සුදුලුණු මේ පස්සර වෙන්න වගේ දැම්මේ ඉස්සල්ලාම අර දාපු ටික දාලා සුදුලුණු පස්සර වෙන්න වගේ දැම්මේ තම්බනවා ඉතින් මාර විදිහට තම්බනවා පුදුමාකාර විදිහට තම්බනවා නේ ආයෙ වෙහුවේ විනාඩි 20ක් තිස්සේ මේක හොඳට මේ රන්වන් පාට වෙන්න හොඳට මේ තෙලේ බැද ගන්නවා වගේ නැත්නම් දැන් දාන්න යන්නේ ටර්මරික් නේ කහ කුඩු දාගත්තේ මං කිව්වේ යාළුවා ඉතින් එකම විශේෂත්වය තමයි යාළුවා ගොඩක් මේ හුඟක් තැම්බෙන්න දිනවා පුදුමාකාර විදිහට තැම්බෙන්න දිනවා තම්බනවා මේක හොඳට හැඳි ගන්නවා ආපහු වහනවා කොහොමවත් පැයකමාරක් දෙයක් නම් අනිවාර්යයෙන් දැනට විනාඩි 20ක් ඉවරයි. තාම මස් එක දාගත්තෙත් නෑ. දැන් තමයි එළු මස් එක දාගන්න යන්නේ. මටන් මේ තියෙනවනේ හැඳි ගන්නවා ආයෙ වහනවා ආයෙ තැම්බෙන්න තියෙනවා ආයෙ හැඳි ගන්නවා ආයෙ වහනවා. ඕක තමයි ඉතින් පැක් විතරයි මම හිතන්නේ පැයක් මාරක් විතරයි අනිවාර්යයෙන්. මේ ඉන්නේ රාජු මේ එයාලා හදපු කරියක් එක කෑවේ මම මෙච්චරලා ඉන්නේ කියලා කිව්වා මටන් කරියත් එක්ක යන්න බෑ බඩගිනි කියලා වන්නා යනවා කියලා තව පැයක් විතර එනවා කියලා එයා කෑවා. ఎలా ఉన్నారు బాగున్నారా ఈరోజు నేను మటన్ కర్రీ చేయబోతున్నాను దానికి సరిపడా ఐటమ్స్ ఎల్లుల్లిపాయలు అండ్ బిర్యానీ ఆకు లవంగాలు యాలక్కాయలు అండ్ కళ్యామాకు అండ్ గ్రీన్ మిర్చి అండ్ మోర్ ఆనియన్స్ කියනවනේ රසට දැම්බීගෙන එනවා. දැන් තක්කාලි ටික දාන්න යන්නේ. රස පාටයි. How many minutes it will take more? 30 minutes finish. 30 minutes? අද හතරට කන්නම් මෙන්න නැති සීන් එකක් තියෙන්නේ. තව විනාඩි 30ක් ඉන්න ඕන. More 30 minutes, right? So after that we can eat. විනාඩි 30න් පස්සේ කන්න පුළුවන් කියලා තමයි කියන්නේ බලමු. Is that enough? We'll see.
අපි තවලුණු කිසිම දෙයක් මේ හොට් එකකින් වගේ දැම්මේ නැහැ. ඔය තක්කාලියකිනුයි ලුණු එකකින් ලුණු එකකිනුයි තමයි මේ ඔය ග්‍රේවි එක වගේ එන්නේ. ඒක උනනවා වගේ නේද? තේරෙනවනේ මේ නිකන් වතුර වගේ උනාගෙන එනවා. ඒ තාවෙලුණු අපි කිසිම දෙයක් දැම්මේ නැහැ. ඒ කියන්නේ කිසිම වතුර දැම්මේ නැහැ. බාන්නේ තක්කාලි වලිනුයි ලුණු වලින් තමයි මේ එන්නේ ග්‍රේවි එක වගේ නේ. යාලා ගොඩක් මේ ඒක මම ලුණු කිරි 3ක් දැම්ම ලොකු තක්කාලි කිරියක්ම දැම්ම. දැන් වෙලාව 3:26යි 3:00මාරයි. දැන් 4ට විතර තමයි කණ්ඩ වෙන්නේ. කලින් මම කාලා දෙන මෙයාලගේ චිකන් කරියක් මේ කාලා බලමු මොකක්ද අත්ති කියලා. අපි දැන් තමයි මේ මිරිස් එක දාගන්න යන්නේ. දැන් මම හව ස්පයිසි කනවාද කියලා මම කොහොල්ලන්නේ නැහැ. Figure again. No? Check. So now we are going to put coriander, right? Yes. Then කොත්තමල්ලි කොළ දාගන්න යන්නේ. මෙයාලා පොඩ්ඩක් නන්නන ඉන්දියන් කෑම කියද්දි මේ කොත්තමල්ලි තමයි කොත්තමල්ලි කොළ තමයි ගොඩක් යන පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ උයන්න නෙමෙයි. ඒ කියන්නේ ගොඩක් තැම්බෙන්න තියන්නේ නැහැ. ඒ අවසාන මිනිත්තු 2 විතර කොත්තමල්ලි කොළ දාගන්නවා. හරි රසයි ඒ දාපුවම. මේ කොරියන්ඩර් පවුඩර් එකක් දාන්නේ. ඒ කියන්නේ කොත්තමල්ලි කොටලා හදාගත්ත එකක් මම හිතන විදිහට කොරියන්ඩර් පවුඩර් තමයි කිව්වේ. මම හිතන්නේ කොත්තමල්ලි පොඩ්ඩක් කොටලා හදාගත්ත එක. සුවඳයි කියන්නේ පුදුමාකාර සුවඳක් එන්නේ. කාලම තමයි බලන්න. දැන් තමයි කොරියන්ඩර් දාන්න යන්නේ. නේ කොරියන්ඩර් දැම්මා කියන්නේ දැන් පොඩ්ඩක් අවසානයේ තමයි. දැන් තව ටිකකින් කන්න පුළුවන්. තව විනාඩි 3-4කින් කන්න පුළුවන්. දැන් තමයි ඉවරුනේ. දැන් තමයි අපි කන්න යන්නේ. කෑම ඔක්කොම මෙතනට ගෙනාවා. මේ තියෙන වෙලු මස් කරිය. මේ තියෙන රයිස්. මේ යාලා වම්බඩු කරියක් හදලා තියෙනවා. Maybe I ask this too. Yeah. No problem. ඔන්නමයි දැන් පාන්දර 4යි වෙලාව. කීයද අපි පටන් ගත්තේ? ඒ වෙලාවෙ ඉඳලා දැන් බෑ කොච්චරද කියලා පොඩ්ඩක් කල්පනා කරලා. හදනවා තම්මනා පුදුමාකාරීත්වය තැම්බි. ඒකෙන් තමයි මම හිතන්නේ රස එන්නේ කියන. හොඳට මේක මේ මස් එක මෙල්ට් වෙන්නේ. මේ කාලා බලමු කොහොමද රස කියලා. අවසානයේදී කොහොම හරි කන්න දැන් එක කරගත්තා. බොහොම හරි. දැන් අපි කන්න යන්නේ. We going to eat now, right? Yes. Okay, finally. Now 4 o'clock, bro. Yes. 3:55, right? 3:55 වෙලාව. පාන්දර 4යි. 1 hour. No, for 1 hour. More than 1 hour. It is, yeah, more than 1 hour. You can. I will take. Rasni, it's too hot. Yes. Bro, it's super nice. Really, but it's spicy, yeah? Too much. Oh, man, kalian gua tahu seradan nih gila. Mar serai මේක. හොඳට අර දැම්මනේ. මාර රසයි පුදුම රසක් තියෙන්නේ. Too much spicy. Sophie.
එරුමස් මේ අර කට්ටේ නිකම්ම ගැලවෙනවා. මම හිතන්නේ යා තැම්බුවන හුඟක් කියලා ඒක වෙන්නේ. පුදුම රසයි ඒ වගේම සැරයි. Right? Very nice bro. Thank you very much. So, no problem. කාලා ඉවරයි. සැරයි. මාර විදිහට සැරයි නම් මාර රසයි. පුදුමාකාර රසක් තියෙන. මාරම රසයි. ඉතින් අපි වීඩියෝ එක ඉවර කරන්න යන්නේ. So Vijay, thank you very much for your mutton. Thank you very much. Okay. So say bye. Bye. ඔන්නෝමයි අපි පාන්දර 4ට මටන් කෑවේ. වෙන දවසක තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.